මොකද්ද යකෝ මගේ කාමරෙන් එන සද්දේ ඈ? ආ වරෙන් වරෙන්. මං උඹේ කාමරේ අස් කර කර හිටියේ. මල කෙළියයි කියන්නේ නැතුව මස් කරලා. උඹට කියන්න මූසල අපායක් වගේ. පුදුම කැතක් තිබ්බේ මේ කාමරේ. අනේ අම්මේ වක් කරදර වෙන්නේ නැතුව ඉන්න එපැයි. ආ මං හෙට කොහොමත් කාමරේ අස් කරන්න හිටියේ. හෙට තොට බාල ගිය දෝෂෙද? හෙට හෙට ගන්න. අද කරපන්. මං වගේ. උඹ මරු වැඩ ටිකක් නේ පුතේ මේ කාමරේට වෙලා කරලා තියෙන්නේ. අද මට අහු වුණා. මම ඔහොම ඉඳපන් මං උඹට පෙන්නන්නම්. මොනවද දන්නේ මේ බලපන්. ආ දැක්කද? හරි එක ඇඳුමක්වත් හරියට නමලා නෑ. අනේ ඔහේ කුඩි කරලා ඇතුළට දාලා. ඇඟත් රත් වුණා අම්බෝ. පිස්සු හැදලා තියෙන්නේ දැන්. අම්මා කරදර වෙන්න එපා මං ඕකට අත ගහනවා දැන් කොහොමද? ඊට වඩා හපන් දෙයක් උඹ කරලා තියෙනවා. මං මේ ඩ්‍රෙසින් ටේබල් එකේ ලාච්චුව ඇරියා. ඒක ඇරියාම තමයි මට හම්බුනේ මගේ අවුරුදු 3කට කලින් නැති වෙච්ච මහන කතුර. මං උඹෙන් කී පාරක් ඇහුවද ඒක කොහෙද කියලා? උඹ මොකද කියන්නේ? දෙන්නේ දෙන්නේ ඈ? ඒ තමයි මගේ වැරද්ද අම්මේ මගේ වැරද්ද. ඔව් උඹේ වැරද්ද තමයි. ඊට පස්සේ මම උඹේ මේ ඇඳ යට අතු ගෑවා. හරිද? අප්පට උඩු මලා. මට හම්බුණා බිස්කට් කුඩු. බිස්කට් කුඩු උඹ බිස්කට් කුඩු කාලා අස්සට දාලා. ඒ මං දන්නේ ඒ ටික බලා ගන්න. බින්දුවේ ඉඳන් හදන්න ඕන. අම්මා යන්න. හරිද? උඹ කරගන්න ඕන දෙයක්. මම යනවා යන්න. ඕන මගුලක් කරගන්න. බූරුවා.